සුබම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම. අද අපි ඔයාලට අරගෙන ආවේ 2025 වර්ෂයේ ඔයාලගේ රජයේ රැකියා සිහිනය මෙන්ම පෞද්ගලික අංශයේ රැකියා සිහින සැබෑ කරගන්න ඔයාලට අලුත් බලාපොරොත්තුවක් ඇති කරන වීඩියෝ එකක් අරගෙන. එතකොට අපි මේ වීඩියෝ එකේදී බලනවා මොන වගේ රැකියාවලටද ඔයාලට අයදුම් කිරීමට හැකියාව තියෙන්නේ. ඒ වගේම මොන විදිහේ පුරප්පාඩු සංඛ්‍යාවක් මේ රැකියා ක්ෂේත්‍රවල තියෙනවද කියන එක. වීඩියෝ එකට යන්න කලින් පුංචි මතක් කිරීමක් කරනවා. මේ වගේ රැකියා පිළිබඳ විස්තර දැනගන්න අපේ YouTube channel එක subscribe කරන්න කියලා. ඔබත් ඔබේ වෘත්තීය ජීවිතය ඊළඟ මට්ටමට ගෙන යාමට සූදානම්ද? SDB බැංකුව අපගේ බැංකින් ඇසෝසියේට්ස් කණ්ඩායමට අලුතෙන් එකතු වීමට අවස්ථාවක් ලබා දී තිබෙනවා. මෙම තනතුර සඳහා අවශ්‍ය සුදුසුකම් ගණිතය ඉංග්‍රීසි විෂය සඳහා සාමාන්‍ය පෙළ ක්‍රෙඩිට් සමත් වී තිබීම, මූලික විෂයන් තුනක් සඳහා උසස් පෙළ සාමාන්‍යයෙන් සමත් වී තිබීම, එමෙන්ම බැංකු ක්ෂේත්‍රය පිළිබඳ අධ්‍යාපන සුදුසුකමක් තිබීම අතිරේක වාසියක් වනු ඇත. වයස අවුරුදු 23 හෝ ඊට අඩු විය යුතුය. හොඳ ආත්මීය හා සන්නිවේදන හැකියාවන්, ඉංග්‍රීසි සහ ස්ථානීය භාෂා පිළිබඳ හොඳ අවබෝධයක්, නිර්මාණශීලීව සහ ක්‍රියාශීලීව කාර්යභාරයන් ඉටු කිරීමේ හැකියාව, බැංකු, මූල්‍ය, විකුණුම් සහ අලෙවිකරණ ක්ෂේත්‍රවල පළපුරුද්දක් තිබීම අතිරේක වාසියක් වනු ඇත. අයදුම් කිරීමට අදම ඔබේ ජීව දත්ත පත්‍රිකාව create@sdb.lk වෙත යොමු කරන්න. සවිස්තරාත්මක විස්තර සඳහා අපගේ නිල වෙබ් අඩවිය පිරික්සන්න. මතක තබා ගන්න, සම්මුඛ පරීක්ෂණයෙන් සීමිත අයදුම්කරු සංඛ්‍යාවක් පමණක් බඳවා ගනු ලැබේ. ඔබේ අනාගතය අප සමග අරඹන්න.